show day. I never ever see a broke day. Look into the eyes of the go face. Gang in the world is a four-way. Taco Tuesday, I got the cheese, she tasting the Kool-Aid. You know the plug on the Lupe, she gon' do what. හරි ඉතින් description එකේ මම උඩම දාලා තියෙනවා Capcut template link කියලා. ඔයා එක click කරන්න. ඊට පස්සේ ආව මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ යටින් රතු පාටින් තියෙනවා use template in Capcut කියලා. ඉතින් මම දැන් ඒක click කරනවා. ඊට පස්සේ ඔයා මේ වගේ ටික වෙලාවක් යනකම් load වෙයි. හරි. ඔන්න දැන් මම Capcut template එකට වැටුණා. ඔයාලට පේනවා ඇති මේ යට use template කියලා නිල් පාටින් වගේ තියෙනවා. ඉතින් ඔයා ඒක එකපාරක් click කරන්න. ඉතින් දැන් තියෙන්නේ ඔයාට ෆොටෝ සිලෙක්ට් කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මේක යට ස්ලොට් 3කට ෆොටෝ සිලෙක්ට් කරගන්න තියෙන්නේ. ඉතින් මේකට පළවෙනි ෆොටෝ දෙක විදියට ඉගෙන නැත්නම් පළවෙනි ස්ලොට් දෙකට ඔයා තෝරගන්න ඕනේ කළු පාට ෆොටෝ එකක්. ඉතින් මම ඔයාලට කළු පාට ෆොටෝ එකක් ඔයාලට නැත්නම් මම ඒක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඔයා එතනින් ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම දැන් පළවෙනි ස්ලොට් දෙකට කළු පාටේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්නවා. ඊට ඔයාලට පේනවා ඇති අන්තිමේටම තුන්වෙනි ස්ලොට් එක ඉතුරුලා තියෙනවා. ඉතින් ඔයා ඒකට කරන්න ඕනේ ඔයාගේ ෆොටෝ එකක් ඒකට සිලෙක්ට් කරගන්න. හරි. ඉතින් මම දැන් සිලෙක්ට් කරගෙන ඉවරයි. ඔයාලට පේනවා ඇති යටින් තියෙනවා next කියලා එකක්. ඉතින් ඔයා ඒක ක්ලික් කරාට පස්සේ මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති උඩ තියෙනවා export කියලා icon එක. ඉතින් ඒක ක්ලික් කරාට පස්සේ තියෙනවා යටින් export without watermark කියලා. ඉතින් ඒක ක්ලික් කරාම වෙන්නේ අර උඩිනුයි යටිනුයි Capcut කියලා watermark එකක් නැතුව save වෙන්නේ. ඉතින් ඒක ක්ලික් කරනවා මම. ඉතින් ඔයාලව මේ විදියට export වෙයි ටික වෙලාවක් යනකම්. හරි මේ විදිහට එක්ස්පෝර්ට් වෙලා ඉවරන ගමන් ඔයාලව කෙලින්ම TikTok එකට අරන් යන්න. ඉතින් ඔයාලා එතන යන්නේ නැතුව කෙලින්ම මේ ෆයිල් ටික ඔක්කොම ටික අයින් කරලා දාන්න. ඉතින් ඔයාලට තියෙන දැන් මම ප්‍රිවිව් එකේ දැක්ක song එකක් තියෙනවානේ. ඒක ඇඩ් කරගන්න. ඉතින් මේකේ ටෙම්ප්ලේට් එකේ නෑ ඒ song එක. ඉතින් ඔයාලට ඒකට කරන්න තියෙනවා Capcut application එකට යන්න. ඊට පස්සේ මේ වගේ එකක් එනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේක ක්ලික් කරලා අයින් කරලා දාන්න. ඊට පස්සේ උඩින් තියෙනවා නිල් පාටින් new project කියලා. ඔයා ඒක ක්ලික් කරන්න එකපාරක්. ඉතින් ඔයා හදාගත්ත වීඩියෝ එක උඩින්ම තියෙනවා. ඒක ක්ලික් කරලා ඇඩ් කියන එක දෙන්න. ඉතින් මේ විදිහට වීඩියෝ එක ඇඩ් වෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකේ අගටම යන්න. ඔයාලට පේනවා ඇති end කියලා තියෙනවා. ඒක ඉතින් ඔයාලට කරදරයක් නිසා ඔයා ඒක ක්ලික් කරලා delete කරලා දාන්න. හරි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේකේ original template එකේ sound එක අඩු කරගන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ template එක මේ timeline එක උඩ එකපාරක් ක්ලික් කරලා මේ එහාට යද්දි යට බාර් එකේ එහාට තියෙනවා මේ volume කියලා. ඔයා ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඒක ක්ලික් කරලා මේ බිඳුවටම ඇදලා දාලා හරි ලකුණ දෙන්න. හරි. අපිට දැන් තියෙන්නේ මේකේ audio එක ඇඩ් කරගන්න. ඉතින් මේකේ audio එකත් මම description එකේ comment section එකේ දෙකේම දාලා තියෙනවා. ඉතින් ඔයාලට එතනින් audio එක download කරගන්න පුළුවන්. ඉතින් download කරගෙන ඉවර වෙලා මේ add audio කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ sound කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ කරන්න ඕනේ මේ පෙන්නන icon එක උඩ එකපාරක් ක්ලික් කරලා මේ from device කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් මෙහාට යන්න. ඊට පස්සේ ඔයාලා පේනවා search bar එකක් තියෙනවා. ඉතින් ඔයා ඒක උඩ එකපාරක් ක්ලික් කරලා ඔයා DLK21 කියලා search කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති උඩින් මේ song එක තියෙනවා. ඉතින් ඔයා මේ plus ලකුණක් තියෙන නිල් පාටේ ඔයා ඒක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට ඔන්න song එකත් ඇඩ් වුණා. ඉතින් ඔයාලට පේනවා ඇති song එක ටිකක් වැඩිපුර තියෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ එකේ අගටම ගිහලා වැඩි ටික අයින් කරලා දාන්න මේ විදිහට. ඉතින් ඔයාලට තියෙන්නේ උඩින් මේ වගේ 720p කියන එක ක්ලික් කරන්න. ඉතින් ඔයාලට කැමති රෙසලූෂන් එකක් තෝරගෙන මේ ඉර ක්ලික් කරලා ඔයාලට එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. ඉතින් මම අද ගෙනාවා මේ දවස්වල TikTok එකේ ට්‍රෙන්ඩිම වීඩියෝ එකක් හදන විදිය. ඉතින් අලුත් වීඩියෝ එකකින් නැවතත් හමුවෙමු. සුබ දවසක් ඔයගලන්ට.